ලයික් 1,99,000යි. ඔන්න මචං තියෙනවා විස්තර ටික. ඊට පස්සේ මචං මේකේ කිල් පැත්තට ගිහිල්ලා බලන්න. කිල් මචං 1,60,717යි. ප්‍රොෆයිල් එක බැලුවා. හරි, ඒක ඉවරයි. ඊට පස්සේ මචං යන්න මුලින්ම ඉතින් මොනවා කරන්න, හෙළුවෙන් ඉන්න බෑනේ, ඇඳුමක් අඳින්න එපා. ඇඳුම් පැත්තට යන්න. හරිද? මේ මං කියපු එක හරි නේද? බයින්ඩ් මේල් එක වැදගත් නේද? චැට් එකේ කට්ටිය මොකද හිතන්නේ? මං මේ මගේ නෙමෙයි ඉතින් ඕනම කෙනෙක් කියන්නේ ඉතින් මං කියපු දේ තමයි ඉතින් ඒක තමයි වටින්නේ. මේ ඊට පස්සේ මචං යන්න බොයිස් මෙතන බණ්ඩල් වලට බණ්ඩල් 1054ක් තියෙනවා. ඊට පස්සේ ගිහිල්ලා බලන්න ෂර්ට් වලට මුලින්ම ඔයාලා ආස දේවල් තියෙනවද කියලා. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා මචං අම්බානයකට ආකරයක්, ග්‍රෑන්ඩ් ප්‍රයිස් ආකරයක්. ඊට පස්සේ මෙන්න මචං ගෝල්ඩන් ෂේඩ් එක. ඊට පස්සේ චිකන් එක, මෙන්න හිප් හොප්, ආපහු සකුරා, මෙන්න මචං මේ පරණ මචං මේ රෑන්ක් ටී-ෂර්ට්, රෑන්ක් ජර්සි තියෙනවා. ආයේ නරූටෝ බණ්ඩල් සෙට් එක තියෙනවා. මචං මේ තනිකර ග්‍රෑන්ඩ් ප්‍රයිස් ආගරයක් ගයිස්, හරිද? මේක මං හිතන්නේ මචං බලලා ඉවරයක් ගයිස්, හරිද? ඔන්න තියෙනවා කොල්ලනි, ඔන්න මං පෙන්නගෙන යනවා ඈ අන්දන්නේ නෑ. හැමෝම ඉතින් ආසම එක තමයි ඉතින් මේ දාගෙන ඉන්නේ. මේ හැමෝම ආස එක තමයි මේ දාගෙන ඉන්නේ. ෂර්ට් කලිසම් නෙමෙයි මං කියන්නේ, මාස්ක් එක. ඔයාලා ආස මොකක් හරි කිට් එකක් තිබ්බොත් කියන්නේ ඒක අන්දෝ මෙන්න මේ මේ කිට් එක පට්ට රෙයා ඈ. මේ උඩ කොණ්ඩේ ගොඩාක් කොල්ලෝ හොයනවා මචං, ගොඩාක් කොල්ලෝ හොයනවා මේ කිට් එක. මෙහෙම පෙන්නගෙන පෙන්නගෙන යන්නම් ඔයාලට. ඔන්න බොයිස් ඔයාලා ආස කිට් එකක් තිබ්බොත් කියන්න දාලා පෙන්නන්නම්. ඔයාලා ආස කිට් එකක් තිබ්බොත් කියන්න. මේ ඉස්සරහ ආව ආතල් කිට් තමයි බං. වන් පන්ච් මෑන් කිට් එක, ඒකත් ගොඩක් කට්ටිය හොයනවා. මේ මනි හේස්ට් එක. මේකත් මං ගාවත් තියෙනවා. මේක ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද බං රැපර් එක? අර බිග් බක්ස් රැපර් එක. මෙන්න ඉතින් හැමෝම ආස එකක් හරිද? ඔව් ඔව්. හැමෝම ආස එකක් අර සුදු කොණ්ඩේ. හැමෝම ආස එකක්. මේ අර කිට් එකේම මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකේම අර අනිත් ඒ නෝමල් ප්‍රයිසස් ටික. අපි මොකද ෆ්‍රී ස්ටයිල් කිට් එකක් දාමුකෝ. දිනුවා මොකද වෙන්නේ බොක්ක? මෙන්න මචං මේ ගෝල්ඩන් ෂේඩ් එකේ නේද බං මේකේ අනිත් ටික. වෙන්න මචං. මේ වල අපි බං අපි නම් කියන්නේ වෙනස්, මේකේ ගරීන එකෙන් දී දාලා තියෙන්නේ වෙන නම් බං. අපි කියන්නේ වෙනත් නම්. වෙන නම්. ඔව් බං අපි කියන්නේ වෙනත් නම්. ඔව් යකෝ. ඔයාත් දැන් කොල්ලන්ට ඒ නම කිව්වට පස්සේ තමයි දන්නේ. දන්නේ. ඔව්. ලෝකේෂ් බණ්ඩල් කිව්වම තමයි අරක දන්නේ. බං ඒක ඇත්තටම ලෝකේෂ්ද නෑනේ නම. වෙන එකක් නේ දීලා තියෙන්නේ ගරීන එකෙන්. B2K kit එක. බලහන්කෝ ඉතින් අපිවත් දන්නේ නෑනේ කිට් එකේ ටොප් එකයි මේකයි මොකද්ද කියලා බං. නම කියන්න දන්නේ නෑනේ. මෙන්න මේ කිට් එකත් ලස්සනයි ඈ. මේක පෙන්නලා ඉවර කරන්න බැරි වෙයි බං, ඉච්චරට තියෙනවා බං. කට්ටිය කමෙන්ට් එකක් දාමු ගයිස් ආ. මේ උඹලා ප්ලේ කරනවා නම් ප්ලේ කරලා වරෙන් අවුලක් නෑ හොඳේ. මම මේක රිවිව් කරන්නම්. නෑ නෑ අවුලක් නෑ. අපිත් ඔය ඉන්න ගඳේ. අම්මට මේ අර මේවා දෙකම තියෙනවා බං. ආත් මේ බලන් ඉන්නේ සුපිරි කිට් එකක් තියෙනවා ඉඩමක් දෙන්නද ඔයාට? <laughs> ඇත්ත බං බලහන්කෝ බං. අඩේ මං ඇඳලවත් නෑ බං, මං මේ පල්ලෙහාට ගිහිල්ලත් නෑ බං, අල්මාරි ඇරියේ නෑ වගේ බං. ඔයා ඉස්ටා දාලා තියෙන කිට් එක විතරයි නේ අඳින්නේ. ඒ ටික විතරයි දැමෙන්නේ බං. මේ පල්ලෙහාට එවෙන්නෙත් නෑ. ඇයි බං ලයිව් එකේ ඇවිල්ලා කම්මැලි නේ බං. පල්ලෙහාට ඇවිල්ලා. සුපිරි 1500 ගාණක් බුදු. අම්මෝ රම්මෝ. ඔය ඕක දෙන්න එපා බං අපරාධෙලු. ඇත්ත ඉතින් ඇත්ත. දුන්නොත් දෙන්නේ මීට වැඩි එකක් ගේන්න තමයි බං. දුන්නොත් දෙන්නේ මීට වැඩි එකක් ගේන්න තමයි. මේ බලපංකෝ බොට් ටී-ෂර්ට් ගොඩ. ඔය අර ෆුට්බෝල් ටී-ෂර්ට්. ගහනවා ගොඩක් කොල්ලෝ. ඔව් ෆුට්බෝල් ටී-ෂර්ට්. හරි අම්මෝ ඇති යන්තම් ඉවර. ඒ මේ මොකද්ද බං? ආ කුරුමිණි රිංගු. කොහෙටද? මගේ ටී-ෂර්ට්. කොහෙටද කියලා? යාලා මං කොහේ යටින් ගියා. අඩෝ මං ඉස්සර මචං මං ටාගට් කරේ මේ වගේ ෂර්ට් එකක් තියෙන මට ඇකවුන්ට් එකක් තිබ්බේ, මට ඇකවුන්ට් එකක් තිබ්බේ නෑනේ. සීසන් 11 ඇකවුන්ට් එකක් මං ගාව තිබ්බේ. 11න් පටන් ගන්න ID එකක්. මේ වගේ මචං චිකන් එකක් දාගෙන ප්ලේ කරන්න මගේ බොදු ආසාවක් තිබ්බේ බං. හරිද? උඹලටත් මචං එහෙම කවුරු හරි ඉන්නවනම් අනේ හැබෑ වෙයන් කියලා එකෙන්ම ප්‍රාර්ථනා කරනවා ඈ. ගියා. මොකක්ද අඳින්නේ කිට් එක අපි? ඒවා. ඔව් ඔය වගේ ඇකවුන්ට් එකක් තියෙද්දි ඉතින් මොකක්ද අඳින්නේ කියලා හිතන්න බෑ. ඇත්ත. ඔක්කොම ඇඳගෙන යන්නේ. ඔයාලා මේ කලිසම් පෙන්නන්න තමයි. කලිසම් පෙන්නන්නද? මේ කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු. ඊට පස්සේ ගයිස්, ඊට පස්සේ මචං වන් පංච් මෑන් තියෙනවා. YT pant set එක තියෙනවා මචං. ඔන්න ඔයාලට කලිසම් ටික උඩම තියෙන ස්ටාර් දාලා තියෙන ටික මං දාගෙන යන්නම්. මේ කලිසම් මොකද්ද බං? ඒක රෙයා කලිසමක්ද බං? ඈ බං? ඔය ෂෝටද? ඔය ෂෝට උඩ මේ අර තියෙනවා නේ අර මුහුදේ සීන් එකට ආවේ. ඒක රෙයාද? ප්‍රින්ට් එක. නෑ. සිරාවට. ඊට පස්සේ ගයිස් නරූටෝ කලිසම් ටික තියෙනවා. මේ අපි බලපු ටිකම තමයි ඉතින් තියෙන්නේ. අර ෂර්ට් වලම කලිසම් ඉතින් මේවා නම් ඉතින් පල්ලෙහාට ගිහිල්ලා බලන්න දෙයක්වත් නෑ බං හරිද? අර ෂර්ට් ටිකේම කලිසම් ටික. කට්ටිය මචං මේකේ ගන් වලට නෙමෙයි උඹලා නම් මං දන්නවා උඹලා නම් කිට් වලට තමයි මචං මේකේ පිස්සු වැටලා ඉන්නේ. උඹලා ඇත්තටම මේ කවුන්ට් එකේ මචං මොනාටද පිස්සු වැටලා ඉන්නේ? කිට් වලටද ගන් වලටද? කමෙන්ට් එකක් දාන්න. නමට. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න ගයිස්. ඔන්න තමයි අයියා. ඔන්න බබෝ ඇතින්නියා. උඹට කිට්ද ගන්න? උඹ ගන් ටිකක් බලලා ඉඳපන්කෝ. ගන් බැලුවේ නෑනේ තාම. කට්ටියම කමෙන්ට් එකක් දාමු Facebook, YouTube ඔක්කොම කොල්ලෝ ටික මචං කමෙන්ට් වරුසාවක් දාමු. ඔයාලා කිට් වලටද නැත්තම් ෂර්ට් වලටද මචං පිස්සු වැටලා ඉන්නේ? වෙන රොක් කිට් එක හරිද? රොක් කිට් එක. කලිස අඩෝ. අඩෝ එපා වෙනවා බං පල්ලෙහාට යද්දි බං. පිස්සු හැදෙනවා අතත් රිදෙනවා බං මට ස්ක්‍රෝල් කරලා. ඉතින් කොච්චර තියෙනවද ඒක දන්නේ? ඔව් බං මේ ස්ක්‍රෝල් කරලා අතත් රිදෙනවා. මට මචං ඉස්සර තිබ්බේ මෙන්න මේ කලිසමයි. මේ කලිසමයි තමයි මචං මේ මට අර හොඳම කලිසම් දෙකකට තිබ්බේ මේ දෙක බං. මේ දෙක ඇඳලා තමයි මචං මාරුවෙන් මාරුව රීච් බොඩිය දාලා තමයි සෙල්ලම් කරන්නේ බං. මට හොඳට මතකයි. මෙන්න මේ දෙක තමයි මගේ ඇකවුන්ට් එකේ තිබ්බ, මගේ කලින් ඇකවුන්ට් එකේ තිබ්බ හොඳම කිට් එක. හරිද? මගේ ඇකවුන්ට් එකේ තිබ්බ හොඳම කිට් එක මේකට රීච් බොඩිය දාන්නේ මචං. රීච් බොඩිය දාලා තමයි සෙල්ලම් කරන්නේ. මට එතනින් එහාට මචං තිබ්බේ නෑ හොඳ කිට් එකක් බං. මේ කළු කලිසම් යට තියෙන්නේ බං. මේ බලපන්කෝ. ඒ ට්‍රොපිකල් පැරට් එක නේ අතර නෑ. ට්‍රොපිකල් පැරට් එක නේ කහ පෝකරේ අතර ගන්න. ඒකයි ගිනි සොටියයි බං ඉස්සර. මේ කළු කලිසම් පල්ලෙහාටම ගිහිල්ලා බං. කළු කලිසම් පල්ලෙහාටම ගිහිල්ලා. දාන්නේ නෑ නේ ඒක. ඔන්න බොයිස් ඉතුරු කලිසම් ටික මං පෙන්නගෙන යනවා. ෆුට්බෝල් කලිසම් තියෙනවා අම්බානකට. ඔව් බං ඉස්සර පට්ට මතකයන් තියෙන්නේ. පට්ටම මතකයන් තියෙන්නේ. ඒවා මතක් කරන්න වර්තමානයේ ගැන ඉතුරු ටිකට යන්න. අපි ඇකවුන්ට් එක ඉතුරු ටික බලමු ගයිස්. මෙන්න තියෙනවා මචං කලිසම් සෙට් එක. මෙන්න තියෙනවා කලිසම් සෙට් එක. අම්බෝ කලිසම් ටික මචං එතනින් ඉවර වුණා. එලකිරි ගයිස් දැන් මොකද කියන්නේ ඇකවුන්ට් එක මං ඔයාලට පෙන්නගෙන යන්නම්. මෙන්න තියෙනවා ඉතින් මාස්ක් ටික, කට්ටිය මාස්ක් ටික. ඔන්න සකුරා නම් මනම් ඔය සෙට් එකම තියෙනවා මචං. ඔන්න බොයිස් සුපිරිම මේ ඇකවුන්ට් එක ගැන ඉතින් කියන්න දෙයක් නෑ බං. මං වර්ණනා කරලා වැඩක් නෑ නේ බං. ඈ මේ හරියට කවදාවත් රිවිව් එකක් දීලා නැති හින්දා තමයි රිවිව් එකක් දෙන්නේ. ඉමෝට් 280ක් තියෙනවා බං. ඉමෝට් 280ක් තියෙනවා. ඕකේ. ඉමෝට් කීයද? ඉමෝට් 280යි. හරිද? ඉමෝට් 280ක් තියෙනවා ගයිස්. ඊට පස්සේ මචං කලෙක්ෂන් පැත්තට ගියොත් බෑග් ගාන. ඔන්න මචං ඇවටාර් බැනර්ස් තියෙනවා, පරණ ඇවටාර් බැනර්ස්. ඔන්න මචං ඉතුරු ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඕපන් නොකරපු බන්ඩල් 65ක් තියෙනවා. ඊට පස්සේ ලෙවල් 91. ඊට පස්සේ අපි යන් ගන් පැත්තට. ඉතින් හැමෝම ආසාවෙන් බලාගෙන ඉන්න. ඉතින් ඉවෝ ගන් 4යි 8යි. 12යි 16යි 17යි 18යි. එවෝ ගන් 18ක් මැක්ස් ගයිස්. හරිද? එවෝ ගන් 18ක් මැක්ස්. මේ ඔයාලට පුළුවන් බොයිස් මේ ඇකවුන්ට් එක දෙමුද ළමයි, මොකද කියන්නේ? ඇකවුන්ට් එක දෙමුද? ඇකවුන්ට් එක දීලා මචං මේ මීට වැඩිය හොඳ එකක් ගේමුද? කට්ටිය මොකද කියන්නේ කොල්ලනේ? කට්ටිය මොකද කියන්නේ කොල්ලනේ? කොල්ලෝ කෙල්ලෝ ටික මොකද කියන්නේ? මොකද කියන්නේ? මේක දීලා ඊට වැඩිය හොඳ එකක් ගේමුද? එවෝ ගන්න අම්බා, එවෝ ගන්න ඔක්කොම මැක්ස් මචං. එවෝ ගන්න ඔක්කොම මැක්ස්. මෙච්චර මෙන්න මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන්නන් තියෙනවා අම්බාන එකට. හරිද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් කිටුත් එහෙමයි, ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගනුත් එහෙමයි. හරිද? ගන්න 1463යි. හරිද? ගන්න 1463යි. මෙන්න තියෙනවා ගයිස් ඇකවුන්ට් එක. ඔයාලට පෙන්න මේ UMP එකම ජාතියෙන් 4යි, මේ MP5 4යි 5යි. මේ පේනවනේ MP40 අනේ අම්මේ මේ P90 අම්බෝ තොම්සන් මේ පොලිමට මේ ඔක්කොම තියෙනවා, මේ ඔක්කොම තියෙනවා බං. බයිසන් මේ සෙට් එකම තියෙනවා. දිග සොටි සෙට් එකම තියෙනවා මේ. දෙකේ සොටි ඔක්කොම තියෙනවා බං. ට්‍රොපිකල් එකත් ඇතිනේ. ට්‍රොපිකල් එක පල්ලෙහා ඇත්තේ. ඔන්න බොයිස් මචං මේ අම්මෝ නේ. අම්මෝ නේද මේ ඇකවුන්ට් පේනවනේ. එකම ජාතියෙන් ගොඩයි බං. ඔව් බං එකම ජාතියෙන් පොලිමට තියෙනවා බං. පාට පාට වෙනස් මචං. නිකන් සරුවත් කඩේ වගේ. නිකන් පාට පාට නිකන් 21 ජාංගි ටික වගේ. හරිද? සෝස පාට තියෙනවා, නිල් පාට තියෙනවා, රතු පාට නේ බං 20 ගියාද? ඊට පේන්නේ වර්ණන් සාය. මෙන්න මචං නෝමල් ගන්ස් ටික. කියුපිඩ් ස්කා නම් මන. අඩෝ මේ අඩෝ ගන් ස්කිනුත් මචං යන්න තියෙනවා යටටම බං. ආ නෑ මීට වැඩිය හොඳ ඇකවුන්ට් තියෙනවා සුද්දා, මීට වැඩිය ඇකවුන්ට් ඇති. අපේ ඇකවුන්ට් එක ඉතින් යම් කිසි ප්‍රමාණයකින් හොඳයි බං. මීට වැඩිය ඇකවුන්ට් ඇති බං. යකෝ උඹලා කියන දෙයක් තමයි. ඒක මෙහෙමයි. තම තමන්ගේ චොයිස් එක අනුව. හරිද? තම තමන්ගේ චොයිස් එක අනුව තම තමන්ට පේන විදිය අනුව. දැන් මේ ඇකවුන්ට් එකේ මචං නැති වෙන ඇකවුන්ට් එකක තියෙන කිට් එකක් ඔයා ආස වෙන්න පුළුවන්. හරිද? වෙන ඇකවුන්ට් එකක මචං නැති මේකේ තියෙන කිට් එකක් ඔයා ආස වෙන්නත් පුළුවන්. ඒක මචං ඒක කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා මචං. මට මේක හොඳම ඇකවුන්ට් එක මචං. මට. හරිද? මොකද මං ආස මචං මේ ජර්සි අනම් මනම් ටික තියෙනවා. අර මාස්ක් එකට තමයි මං ගොඩක්ම ආස. මේ මාස්ක් එක තියෙනවා. ඉතින් මචං මට හොඳයි. එහෙම තමයි සීන් එක. කට්ටිය ඔක්කොම ලයික් එකක් දාමු, ලයික් ටෝක් එක කරමු ගයිස්. කට්ටියම ලයික් ටෝක් එක කරමු. කට්ටිය ඔක්කොම ලයික් ටෝක් එක කරමු. අර කලින් පෙන්නපු ඇකවුන්ට් එක මචං ඔයාලට මේ මගේ ඕල්ඩ් EP එක 9,9.5 ගන්න පුළුවන්. මේක දෙනවා නම් ඉතින් මම 17යි කිව්වේ. මීට අවුරුදු ගානකට කලින් ඇකවුන්ට් එක මචං මගේ අන්තරස්දහන් වෙච්ච වෙලාවේ බොයිස්. ඊට පස්සේ ඇකවුන්ට් එක රෙකවර් කරලා ගන්න මාසයක් විතර ගියා. ඒ ගත්තට පස්සේ මේ ඇකවුන්ට් එක මම දුන්නේ ලක්ෂ පහළොවෙන්. පහළොවෙන් නේද? ඔව් පහළොවෙන් දුන්නේ. ඉතින් ඊට පස්සේ මම මේක මං ආයෙ ගත්තට පස්සේ ජෙම් ලක්ෂයක් කරා නේ බං. ඊට වැඩියක් ටොප් අප් කරානේ, ලක්ෂයකට වැඩිය ලක්ෂයක් දාලා ආයෙත් ටොප් අප් උත් කරානේ. ජෙම් ලක්ෂයටම එතනම සෑහෙන ගාණක් ගිහිල්ලා තියෙනවනේ. එතකොට ඒත් දෙන්නේ 17න් මචං. ඒත් දෙන්නේ 17න්. එනි සුල්තාන් බය. පෙන්නන්න. ඕන ඉතින් ඕන එක තියෙනවා එච්චරයි. ඒ ඇත්තේ. කොහෙද බබු? පිටියක් වදිනවනේ. වෝල් 175 ගයිස් ආ. වෝල් 175 මේ මෙහෙම නිකන් උඩින් පෙන්නගෙන යන්නම් ඈ. උඩින් පෙන්නගෙන යන්නම් ගයිස් ආ. අම්බෝ බං වෝල් 175යි බං. අම්බෝ මේ බෑ බං අත රිදෙනවා මේ. තව තියෙනවා බං. මේ තියෙන ප්‍රී ඕඩර්. මේ වෝල් එක මට හොඳට මතකයි බං. ප්‍රී ඕඩර් ලයිට් පාස් එක දාද්දි ප්‍රී ඕඩර්. 17න් දෙනවා. කලින් ඕල්ඩ් EP එක මචං 9 අමාරෙන් දෙනවා. ඇකවුන්ට්.